ආයුබෝවන්, වාසනාවන්ත සුබ දවසක් මහගෙදර YouTube නාලිකාව බලන සියලුම දෙනාට හැමදාම අඩුවට විකිණෙන නිවාස ඉඩකඩම් පිළිබඳව විස්තර දැනගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම ලයික් එකක් දාන්න අනිවාර්යයෙන්ම ප්‍රදේශයෙන් ප්‍රදේශයට නිවාස හොයන අයට බලන්න වැදගත් වෙයි. ඉතින් මෙම අද අරගෙන ආපු නිවස ඉතාමත්ම අඩුවට ගන්න පුළුවන් වටිනා නිවසක්. කුරුණෑගල දිස්ත්‍රික්කයේ කුලියාපිටිය ප්‍රදේශයේ තමයි මෙම නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් කුලියාපිටිය කියන්නේ පර්ච් එකක් ලොකු ගොඩාක් වටිනාකමකින් යුක්ත ප්‍රදේශයක් ලංකාවේ දැනට. ඉතින් කුලියාපිටිය වෙරළුගම තියෙන මෙම නිවසේ ඉඳලා ප්‍රධාන බස් පාරට කිලෝමීටර් එකහමාරයි. ඒ වගේම ප්‍රධාන ටවුන් එකට කිලෝමීටර් 3යි. සින්නක්කර පිරිසිදු ඔප්පුව තියෙනවා මෙම නිවසට. ඉඩමේ භූමි ප්‍රමාණය පර්චස් 16ක් තියෙනවා. ඒ වගේම මෙම ඉඩමේ පොල් ගස් කීපයක් තියෙනවා. මුරයකට පොල් ගෙඩි 50ක් පමණ කැඩෙනවා. ලොකු ආදායමක් ගන්න පුළුවන්. ලිඳක් තියෙනවා වතුර එන ගම් වතුර හා නා යෑම් වලින් තොර ප්‍රදේශයක්. ඉතින් සම්පූර්ණ මිල වෙන්නේ ලක්ෂ 25ක් පමණයි මෙම නිවසේ. කාමර 3යි සාලය කුස්සියයි තියෙනවා. ඔප්පු ප්ලෑන් ඔක්කොම තියෙනවා නිරවුල්ව. ඒ වගේම හිමිකරුම සම්බන්ධ කරගන්න පුළුවන් කිසිම තැරැව්කරුවෙක් නොමැතිව මේ තිරයේ දැක්වෙන දුරකථන අංකයට නිවසේ හිමිකරු දයානි මහත්මිය අමතන්න 074 118 11 43. මිල ලක්ෂ 25යි. තව මිල ගණන් අඩු කරගන්නත් පුළුවන්. කෝල් එකක් දීලා සම්පූර්ණ විස්තර කතා කරන්න. එහෙනම් සුබ දවසක්.